Hey yo, what's up homies? Ini ada tuh lagi tuh lain nih. Shady reaction sekali dia. Kita kayak tuh lain ada Kenny and apa Dishon atau yang super tuh berarti gal gila lagi mungkin nak kata orang ini. Wala kalpana karena itu kisim aja ya kata karena nanti dengannya ke amalnya mah ini manggal nih kira mana kambeli bar reaction tania mau keran deh kayak gan nih nanti mungkin ya ti wedan nih hari. Hari, apa reaksinya keramu ada podi Venus dia kerangnya ane gaming. Kati balai gay kau kati kau pada. Oh, kahapa ada yang ini aikila, mungkin kahapa ada sekte gak wedat temai kandai ane. Jadi ada podi gaming industry gay, deh temai juga nih reaksinya kau mangkaran nih, mau wedi dan reaksin kau ane. Ini reaksinya kau keran nih. Problem lagi. Paling baik, anda boleh balik. Anda, eva, betul tak dia anda apa? Pada intro dia anda apa? Ada, me reaction ni kerana dengan gaming industry ni ke rap songs pada quality dia tak kerana batang kanan tiennya note lah tiennya dia ke Honda. Kerana cokas Hindu dah anda tu dengan kerana studio record kerapu Honda tracks release ni kanan tiennya ke sah gaming ke ane e-sport ke ane kawe. Hadirnya gaman tiennya kak, loh ke superi industry kak, ini ek Honda dayak ni kan, dengan cara gaming kibwa mah, nama nang video na game gara gara detail lain depan, eva kita mangkar ni kak, ini mangkar, mang balal ni kak dekaran ni, eva bro balal balal itu lari ane ek game gara ane stream keran, Honda industry kak hadir, dengan tempat hadir lagi ane, ini eva dat support kak, pindah tempat. Api reaction ni kerang. Hari itu api mula mula react kerang dia ni mereka gang song ni kak silon role play ke wagos kena gang ni ke. Jika kahen yang ini ala ke gang kalah ke yellow kalah. Tahu dia kian orang ni mama sama ni kahru dana mana komen pun ada kalah ni mana silon mama RP balno ikan ni SLKC kali dang RP balno mama me istirah me Twitch game memang balu, mukat no pixel leh memang balu. Ida sih langkawi oka RP kian eka hadu nani aluteng hadu nih thing. Ida sih mang eka me corona kali he memang balu eka wedi bela, mama addict bela. Eka ane sahend balagi niti a mung game bani no abe me crap keran netu game balu balu ini mak kira. Sih nanti itu eka dawa. Eh mak kian juga aja. Eh mana? Sih dawa. Eh mana? Eka balu. Oh, mau deh dah rangan kan dia role play balik balik inna, saya tidak ada keran naya, hari apa balik terkini. Ah, tapi kadang mereka first reaction naya, nabe wagos kene kau mereka ambil lagu dah dos, sama wag mih mat kerla tiba reaction naya, mereka api ni kang, mih masih dua tiennau kila kian dat keran naya, mereka first reaction naya nabe. Api mereka dah godak react kerana, udin paling kerana, mukul mereka villa dengan godak kal, api orang tera mereka ahli dia na, mereka tracknya ke nama wagos puto, ala dana itu puto kian ni, yang puto lagi sini, mudah na video tu, mereka legiri, wagos puto featuring Shania, Shania, Sean, komen kerja, saya. Amit kian ni melody yang kalah tini. Melody ni, mereka batter beat kaya mana next level. Videography kalah tini tiger kian ni, game kaya mana video kalah tini ni mereka rock style itu kaya kaya mana aram tini. Kian ada damaru ye edit kan dek, mereka atas jiwit api DOP anam manang kerana lagi pada kamaru ye kat plan kalah gan lor ni. मैंने डॉन अलग एक गैंग लीड है अलग काले क्या हिटिए ना गैंग के गाइंग वेला दें आई रिटर्न वैसे जितना मैं निकाल सॉन्ग के रिलीज कर लेती है ना कोडी प्लान ने क्या क्लासेंट कर लेती है ना साह मैं यानि या तुलिंग अलग खालिंग ट्रैक के अपनी कांग गहला तीबा मैं तो मैं स्टूडियो वेशन मैं के इंट्रो का प्लान कर लेती हूँ ना नेक्स्ट लेवल में इंट्रो का है ना आता
මේ බාරිය එකේ ෂොට්ස් ටිකක් යන්නේ. ඔබ දන්නේ නැනේ බාරිය කියන්නේ මොකක්ද? මුන්දා නෑ නා. මම මුට මං ගේමින් බලන්න බෑ මුගේ අර මේ මෝෂන් බ්ලර් කරා මු ගැස්සෙද්දි මං මේ මුට බලන්න බෑ ඔලුවරි ඒක ලෙඩක් ඒක මේ ගොඩක් අයට දිනවා මං පස්සේ වාග ඒ කියන්නේ මෙහෙම මෙහෙම ගොඩක් මූව් වෙද්දි මං මුට කලන්තය දෙනවා මුට වැඩිලා වගේ වැටෙනවා. ඒ බාරයකට ආසයි වයිවර්ණ පාට තිබ්බත් ස්ට්‍රීට් එක සරසන්නේ ගහ පාටින් මේකේ ගැන් කලස් තියන එකේ කායට ඉතින් ඒකත් එක්ක ඒ බාරක අත සරට වරඬ යුමල නැබිල දෙකට කෙටි පාරවල දන්න වහසට දුන්නේ පොර පාර බෙන්නේ කඩට බ්ලැන්ක් යවේ හිටලා දුරට කියවල මුල ඉඳලා මේ ඇවිල්ලා බූම මං ආස ප්ලේ කෙනේ කඩට තොපි තන ලොකු සී නගට වත් අපෙන හැවතුනේ මගට මේක ළඟ ළඟ බෑ දියදව වෙන වෙඩි තක්ටි ලොවේ බෑ බල නගරෙන්න පිටි වා කොස් නගනේ පිටි එන හදෝෂ නම් පිටි අපි බෝල එන වස්සන හරි ගන්නට හරි මිටි මොනාද වෙන්නේ ඩෝ කරියාගේ සාත්තේ කෝ මෙතන විදි යන ෂෝ විදි හතරයි හතම ඩෝ පොඩි පොඩි පොලි පල්ල පුරා නැති කුඩු අපේ නගරේ පුරා කළු වෙදන් ඉන්න බලු කැරියට වාගොස් අපි බය වෙන්නේ නැ පුතෝ මේ ප්‍රොඩියුසින් බීට් එක ප්‍රොඩක්ෂන් ෆස්ට් එක නෙක්ස්ට් ලෙවල් ආ මේ බීට් එක ඔක්කොම හොඳයි හරි අපි වැඩි කරන්නේ නැහැ මොකද මේක දැන් ඇවිල්ලා ගොඩක් කල්ලින්දා කොහොම හරි බලන්න සුපිරි ට්‍රැක් එකක් හොඳට වෝකල්ස් අරන් තියෙනවා හොඳට ඒ කියන්නේ ඔඩියෝ පැත්තෙන් හොඳට කරලා තියෙනවා සහ වීඩියෝ පැත්තෙන් හොඳට කරලා තියෙනවා නෙක්ස්ට් ලෙවල් ජීජී තව මේ වගේ හොඳ ට්‍රැක්ස් කරන්න ගේමින් ඉන්ඩස්ට්‍රි එකටත් හොඳ මියුසික් ගේන්න ඉතින් ජයවා ජීජීස් බ්‍රෝස් අපි ඊළඟ රියැක්ෂන් එකට යමු ගිරි අපි දෙවණියක රියැක්ට් කරන්න යන්නේ ඉතින් එයා අම්මට සිරි යකුසා අපි රෙඩ්ඩෙන් ඉන්නේ මේ ගහලා තියෙන ජපනිස් වලින් යකුසා කියලා බොරු බොරු රෙඩ්ඩන්නේ කවන්නේ එනිවේ අපි දැන් සකුරා කියලා සකුරා ඔව් සකුරා දන්නේ කොහොම හරි මේ අපි දැන් යකුසා කියන එකට මම මේ රියල් ලයිෆ් ගැන් එකක් වල දන්න ඇති ජපාන් වල ඉන්නේ යකුසා පට ගැන්යක් ඒක හැබැයි දැන් ඒක ඒ කියන්නේ අවුරුදු 30 40කට කලින් විතර හිටපු යකුසා එකේ දැන් 120ක් වගේ තමයි ඉන්නේ. ඒ කියන්නේ ඉස්සර යකුසා කිව්වම මාර ලොකු ගැන්යක් ජපාන් වල නිකන් ඩොමිනේට් කරගෙන හිටියේ. දැන් ඒක ගොඩාක් අඩු වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කාලෙත් එක්ක දැන් ගොඩාක් බිස්නස් පැත්තට තමයි යකුසා ඉන්නේ. බට් ඒක ඇත්තට ඉන්න ගැන්යක්. ආත හරි අපි බලමු මේකත් සිලෝන් එකේ තියෙන ගැන්යක්. හරි ආ කියන් බෙරස්සල් ඒකේ නම රංගන්නේ අකුසා එතකොට RL බසා තමයි මේකේ මම හිතන්නේ සිං කරන්නේ සීචරින් සිලෝන් රෝල් පේ අකුසා එතකොට ආටිස්ලා RL බසා මම හිතනවා බසා වෙන්නදී බසද දන්නේ හරි බසා වෙන්නදී මේ ඔව් RL බස එතකොට එඩිටර් ඇල්ෆා අමියුස් ප්‍රොඩියුසර් ට්‍රැප්ස්ටර් බීට්ස් මික්ස් මාස්ටර් විනෝස් විනෝස් දැන් අර විනෝස් නේ විනෝස් පෙරේරා කියන්නේ ටීවී එකෙන් බලන් හිටියේ කවුද දන්නේ මම දන්න කවුද කියලා
ඒ කියන්නේ කාවද පෙන්වන්න දැන් ඒ අදාල් නැහැ මන්ද ඩිලිවරි එකක් තියෙනවා වෝකල් එකේ හොඳ එනර්ජි එකක් තියෙනවා කොහොමත් මේ වගේ ගැන්ග් සොන්ග් එකක් කියද්දී හොඳ එනර්ජි එකක් තියෙන්න ඕනේ අන්සල් කම්බෙන්ටි ටියක් කොළුවට දැන් දැන් පිටිපස්සෙන් ඉන්නේ පොලිසිය පන්නම් ළඟට ඇවිත් උඹලට පෙනනම පන්නම් සද්දේ දාන්නේ පපුක පර ඒ කඩුවට කියන්නේ කටාන එකක් කියලා මම දන්න විදිහට මෙයාලට විතරයි කටාන යූස් කරන්න පුළුවන් සිටියේ සද්දයිට අපි බැස්සේ ගමන් ගිහද තීලාම සයිඩ් ඩ්‍රයිවයි වලින් තමයි තාදටම ෆයිට් අපි සමාජී දාම්ද කපන්න කරි රයිඩ් එතන පොඩ්ඩක් ඕෆ් ගියා එතන චුට්ටි ඕෆ් එකක් යන අවුල නැහැ මෙයා තමයි මේ ඉන්නේ අපේ ධම්මික ඇල්ෆා මෙයා තමයි ගැන්ග් ලීඩර් මම හිතන්නේ ගේම් එකේ තම ධර්ම අමුණු කිසි දෙයක් දන්නේ නැහැ හරිද අපි දන්න ධම්මික කවුද මම ධම්මික මෙලඩික් වයිබ් එක ආතල්නේ පොඩි වයිබ් එක නැත්තම් පොඩක් බෝරින් වෙනවනේ එකම විදියට පොඩි මෙලඩික් ටයිප් එකේ පොඩ්ඩක් යනවා මේ කැරි මැස් එක්ක ඇවිල්ලා බං අයියෝ මේ වඳුරා කියන්නේ මුත් ගැන්ග් එකේ ලීඩර් වගේ තමයි ආතල්ල ඇල්ල. හරි අපි තරුණුම ගනේ සතුටින් ඉන්න බෑනේ අපේ වඳුරාගේ රැම මරන බය දැන දුන්නනේ දෙයක් අපි යකෝ. ඒ ෂොට් එක ලස්සනයි. ආ පිටිපස්සේ අර කට්ටිය මැරලා වගේ ඉන්න එක ඒක ආතල්. අපලගේ මොකද ඔය සයිලන් ගන් යූස් කරන්න මොකටද ලයිසන්. කුස අපි තමයි කන්නේ කටිසන්. ඩක් නැ කාගේ වදෝ කත රීසන්. කොකුදෝ කියන්නේ මොකද්ද? කොකුදෝ කියන්නේ මීට වඩා හොඳයි කියන එක. ජපනීස් වල. කැරි මොඩියෝ දෙන්නේ සිරාගෙන. ජෝ විදිය එක තමයි රියක්ෂන් එකේ ඉතින් හොඳ ට්‍රැක්ස් දෙකක් මේකේ යකුසා ට්‍රැක් එකේ මම තව ටිකක් මේකේ දාන්න තිබ්බා මේ මම කියන්නේ මේක වැඩිපුර මෙහෙම දැම්මම හොඳයි දැන් යකුසා කියන්නේ ජපනිස් ගැන්ග් එකක්නේ එතකොට අර ඒකේ වයිබ් එක ගන්න මේ දාන්න තිබ්බා පොඩ්ඩක් මේ ජපනිස් මෙලඩි ටිකක් නිකන් ලූප් වෙන්න හරි මොන හරි එහෙම දාලා ඩ්‍රිල් බීට් එකක් වගේ දුවනම් තවත් පොඩි ගැම්මක් එනවා බට් මේකේ බීට්ස් දෙකම දෙකේම හොඳයි මං කියන්නේ තව පොඩක් ගැන් වයිබ් එක ඇවිල්ලා ඇති අර ඔරිජිනල් ෆ්ලේවර් එක ඇවිල්ලා ඇති පොඩි අර එහෙම පොඩි සින්නක් ඇවිල්ලා ඇති ඒ වුණාට ට්‍රැක්ස් දෙකම හොඳයි සතුටුයි ඒ කියන්නේ ගේමින් ඉන්ඩස්ට්‍රි එකෙන් දැන් රැප් කියන එක පොඩ්ඩක් යනවා ඒ වගේ හොඳ හොඳ ඒවා හරිද නිකන් අර රැල්ලට යන එකක් නැතුව හොඳ ට්‍රැක්ස් කරනවා ඉතින් මේ ට්‍රැක්ස් උත් කරන්න එන්න කල්යන්න ඇති මම දන්නවා යකුස මේ වාගොස් එකේ කට්ටිය සෑහෙන කාලයක් තිස්සේ ට්‍රැක් එකක් යනවා කියලා මේකෙත් එහෙම කිව්වා
ඒකට හේතුව අපි හොඳටම දන්න අපි මියුසික් කරන හින්දා ලංකාවේ අපිට තේරෙනවා කියලා හරි ගානක් යනවා. ඉතින් හොඳ හොඳ මාංශයක් කරන් කට්ටිය වැඩ කරලා තියෙනවා. ඉතින් කෙලීට මොකද කියන්නේ? ටච් එක වාසි. එක තැනක පොඩ්ඩක් ඔප්පියා. බට් ලොකු ඉෂුව යන්නේ. රයිමින්ස් සමහර තැන්වල රයිමින්ස් රයිම්ස් ටොක් ටයිප් කරා නම් පර්ෆෙක්ට් රයිම්ස් ටිකක් දැම්මා නම් වාසි බට් සමස්තයක් හිතේට ගත්තම වීඩියෝ දෙක නෙක්ස්ට් ලෙවල් සහ සවුන්ඩ් ක්වොලිටි එකත් හොඳයි නේ යකුසගේත් හොඳ එනර්ජටික් එනර්ජටික් වෝකස් තිබ ඩිලිවරි එක හොඳයි දෙකේම ඩිලිවරි එක හොඳයි ඉතින් ගුඩ් ලක් ජීජි සෝමිස් හොඳට කරන්න අපේ ඩීෂන් මොකද කියන්නේ ඔසයි ඉතින් තව රයිමින්ග්ස් කෙනෙක්ගේ වගේ ප්‍රොජෙක්ට් එකක් නෝ ඒ කියන්නේ අතර සතුරු ගේමින් වල ලංකාවේ ස්ටාර්ට් වෙනවා කියන්නේ ඔව් සහ හොඳ ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකක් එක්ක සහ හිප් හොප් ඔව් කියන වයිබ් එකේ ඉන්නවා ඔන්න කංගල හිප් හොප් වයිබ් එකක් තියෙනවා හොඳයි සහ මේ GTA වගේ ඔව් වයිබ් එක තමයි අඩු ඒක වෙනම සිමියුලේෂන් එකක් වගේනේ ඉතින් කොහොමත් GTA ඔරිජිනල් ගේම් එක හිප් හොප් වලට බර ගේම් එකක් තමයි ඉතින් ඒක එතකොට ඒකෙම රෝල් ප්ලේ කරද්දී ඒකේ වයිබ් සහ මෙයාලා අඳින ඔයාලා රෝල් ප්ලේ කරද්දී මම මේ කියන්නේ අඳින ඇඳුමුත් එහෙම ෆුල් හැම ගෑන් එකේම මේක කවුරු හරි බලනවා නම් සිලෝන් රෝල් ප්ලේ ගාන ඔයාලා අඳින ඇඳුම පවා තව ෆුල් මේවා කරගන්න ඒ කියන්නේ දැන් මේ වාගොස් යකුසගේ අඳින විදි ලස්සනයි ඔයාලාස් එකේ එහෙම ඒක ෆැමිලි සුත්තොන්ට අඳිනවා ඒ කියන්නේ අන්තින ඇඳුම් ෆුල් ගැන්ග්ස්ටර් විදියටම අඳින්න ෂෝට්ස් ගාලා නැත්නම් ඩබල් XL ටී-ෂර්ට්ස් ගාලා චේන්ස් ගාලා එහෙම අඳින්න. එතකොට අර රෝල් ප්ලේ එක ලස්සනයි. තව එකක් කියන්නම් ඔයාලට දැන් අර මම දැකලා තියෙනවා මේ දෙන්න තේරෙන්නේ නැති වෙයි. ඔයාලට කියන්නේ සිටුේෂන් පික්කෝ කියලා නිකන් ආත මේ යනවා. ඒ කියන්නේ දැන් ඔයා ස්ට්‍රීම කෙනෙක් නම් මොනාරි සිටුේෂන් එකක් නැත්නම් මොනාහරි වැඩි තියාගද්දි views එකවර වැඩි වෙනවා. හරිද? ඒ කියන්නේ ගන් ඒ කියන්නේ අර විහිළුවට කියනවා මේ උණ්ඩ සද්දෙටත් views එනවා කියලා. ඒක හරි ඒක confusing scene එකක් මිනිස්සුන්ට මේ කොහොමද මේ එහෙම වෙන්නේ? ඒ කියන්නේ ස්ට්‍රීම කෙනෙක් ගේම් ගහද්දි මම මොනාරි ඒ කියන්නේ beef එකක් කරන වෙලාවට views වැඩි වෙනවා. අපා මාර දැන් ස්ට්‍රීමර්ස්ලා ගොඩක් ඉන්නවනේ. තග්ගල views එනවා. හරිද? ඒක මේ සමහර ස්ට්‍රීමර්ස්ලා දන්න ඇති සමහරක් බලන අයට එන මේකක් ඉතින් මම සිටුේෂන් පික් එක හරිද මම ඒක මම එහෙම හින්දා මම කියන්නේ කොහොමද ඒක වෙන්නේ කියලා මම කරන වැඩේ ඒ කියන්නේ හැම එකම සබ් කරලා තියෙන්නේ ඒ කියන්නේ සිටි එකේ ගහන හැමෝම subscribe කරලා තියෙන්නේ එතකොට මෙහෙම වැඩනවානේ subscribe කරපු අයගේ online ඉන්න ටික හිටපු ගමන් boring මම එකම දේක් බලන් ඉන්නේ මට ඒ බලන මිනිස්සුන්ට මොනාරි happening එකක් තියෙද්දි තමයි බලන්නේ මම නම් කියන්නේ සිටුේෂන් පික් එක වෙන එක අවුලන්නේ හරිද ඊට පස්සේ දැන් මෙහෙම බෝරින් නම් මම එක එකට මාරු වෙවි යනවා හරිද මාරු වෙවි යද්දි මොකක් හරි වෙලාවක මොකක් හරි සිටුේෂන් එකක් තියෙනවා එතකොට ඒක බලනවා ඒක බලද්දි සාමාන්‍ය views වැඩි වගේ එතකොට හැමෝම බලනවා එතකොට views වැඩි වගේ පේනවා views වැඩි වෙන්න මොකක් හරි average එක ස්ට්‍රීම කෙනෙක්ගේ යන views ගන්න කට්ටිය දන්නවනේ ඒකට වඩා වැඩි වගේ තියෙනවනම් ඇයි ඒ වැඩි කියලා බලන්නත් යනවා එතකොටත් වැඩි වෙනවා ඔක තමයි ඔය මේ guns at දෙටත් views යන්නේ කොහොමද මාරු කර කර බලනවා නම් කොහේ අයිය එකක් අවු වෙනවා ඉතින් ඒක තමයි තින්ස දෙන්න තේරුන්නේ නැහැ මම කලබලකට ඉතින් ඔව් ඇල්ෆා ගැන් එකේ සිග්වෙන්නේ තේරෙන්නේ වීඩියෝ එක නැති මම නෑ ඇල්ෆා ගැන් එකේ සිග්වෙන්නේ මම මේ GTA බල බල ඉන්න හින්දා නෙවෙයි උඹලත් එක්ක වැඩ කරන්න ආස නැහැ අත්තම කිව්වොත් හරි මම සෝලෝ යන්න යන්නේ එළගිරි ඉතින් ඊළඟ රියැක්ෂන් එකේ හම්බෙමු ප්ලීස් සෝ මිස් මච් ලව් GG's Gang, gang, gang. Alpha gang. Round the cut and the alpha gang. Yeah. Shatter the rank and the alpha gang. Work your head and the alpha gang. Alpha gang, alpha gang, alpha gang.